මොකද්ද බං මම ඉරි අල්ලපු හින්දානේ බං මම මේ එක ගත්තේ වෙන විදියකට නෙමෙයි. හරි දැන් කියන් කොහොමද අපි ආයි 1 2 3 තෝරන්නේ කියන්. මම දන්නව කරන්න ඕන දේ. තෝ නැවියන්කෝ. ඒ ඒ ඒ ඒ මේ උඹලා මං ගැන මොනව හිතන් ඉන්නවද දන්නේ නෑ මේ. ඒ එහෙම සීන් එකක් නෑ මගේ ඈ. එහෙම එකෙක් නෙමෙයි මම ඈ. දැන් තෝ මොන සීන් එකක් ගැනද කියන්නේ? උඹ දැන් නැවෙන්න කිව්වේ ඔලු සීන් එකට නේ. ඔය සීන් එකේ නෑ මං හොඳේ. බල්ලෝ තෝට නැවෙන්න කිව්වේ අරින්න නෙමෙයි. 1 2 3 තෝරන්න යකෝ. මම හිතුවේ නැවෙන්න කිව්වේ අරින්න කියලා. මට පෙනෙන ආකාරයට පන්දුවට මුලින්ම පහර දෙන්නේ අපේ අංග විකල තරුජ. ඒ වගේම මට පෙනෙන ආකාරයට පන්දු යවන්නේ අපේ අවුරුදු 4ක් එක දිගට දමලා ගහපු අපේ නවිදු සදීශ. ඒ අඩෝ කයිය ගන්නද බෝල් දාපන්ඩෝ. ඔව්, පස්වෙනි වතාවටත් නවිදු සදීශ දමලා ගහනවා බෙමියාගේ කුට්ටම කුඩු. අඩෝ දැන් නම් උඹ සුපිරියටම දමලම ගහනවා. ඔය තාමත් කැඩෙනවද බං? කැඩෙනවා කියන්නේ බල්ලෝ තෝ නිකන් දැන් බෝල දාන්නේ අත් එක්කට පදිනවා වගේ. සිරාවටම. අනික මං දාන්නේ කිව්වොත් තොට විකට් එකේ මැද පොල්ලට. බලපන් අර අසරණ බෙමියගේ මැද පොල්ලට දාලා කර. ඒ ගොඩක් අමාරුද බං? අඩෝ සමාවෙයන් බං, හිතලා කරේ නෑ බං. දැන් ඕක නගිනවත් දන්නේ නෑ බං. අඩෝ සොරි බං. ඒ කෑ ගහන්නේ අමාරුද බං? ඒ මොකද්ද බං ගඳක් එන්නේ? මේ කාටවත් කියන්න එපා. වැදුන පාරට මට කක්ක ගියා. ඈ ඒ මෙන්න මූට කක්ක ගිහිල්ලා. කක්ක ගියා.